අවිෂන්කයා විශ්වාසනීය දැක්ම. අද මේ වෙනකොට සජිත් ප්‍රේමදාස මහතුමාව විශ්වාස කරමු. එතුමත් එක්ක කතා කරලා සාකච්ඡා කරලා ගත්ත තීන්දුවත් අනුව අපි අර ගෝඨාභය රාජපක්ෂ මහතුමා හම්බෙන්න බෑ. හම්බෙන්න පුළුවන් බැසිල් රාජපක්ෂ මහත්මයා පමණයි. නමුත් මෙතන අපේක්ෂකතුමා අපිට හම්බෙලා අපිට සාකච්ඡා කරලා කරගන්න පුළුවන් දේවල් හින්දා අපිට දැඩි විශ්වාසයක් ඇති වුණා. ඒ විශ්වාසයේ ප්‍රතිඵලය තමයි මේ. මෙන්න මේ අතරතුර අපිට ඇති වෙනවා සමාජයෙන් දැන් පොහොට්ටුවට වැඩ කරේ නැත්තම් මම නපුන්සිකෙක් කැඩිට පේනවා. දැන් මම පොහොට්ටුවට වැඩ කරොත් විතරයි මම පිරිමියෙක් වගේ පේන්නේ. මේක මාර වැඩක්. දැන් පොහොට්ටුකාරයා විතරයි මේ රට ආරක්ෂා කරන් ඉන්නේ. දැන් මේ පොහොට්ටුවට ඡන්දෙ දෙන මිනිහා පොහොට්ටුවට වැඩ කරන මිනිහා විතරයි මේ රටට ආදරේ. මාර කතන්දරයක්. දැන් පුදුම වැඩේ කියන්නේ 17 වෙනිදා ජනාධිපති වෙනකන් ඉන්නවා ගෝඨාභය රාජපක්ෂ මහත්තයා අපිට වැඩ කරපු තීරවත ගාල්ට ගෙවත් කරන්න. අපිට හිතවත් වෙන මිනිස්සුන්ට පහර දෙන්න. මටත් තියෙනවා තරජ වලට බයේ. මෙතෙක්කල් වෘත්තීය සමිතිය වල නීලා නෑ මේ සුනිල් ජයවර්ධන, කාටවත් බය නෑ. ගෝඨාභය රාජපක්ෂ එක පාරක් මා උස්සන් යන්න සුදු වෑන් නෙව්වා. නමුත් මම බේරුණා. නමුත් කවදාකවත් පැනලා ගියේ නෑ. ඒකින්ද අපි කියනවා ගෝඨාභය රාජපක්ෂ මහත්තයාට ආරක්ෂක ලේකම්පුරෙක් හැටියට ඉන්න සමයේ සහ වර්තමානයේ ජනාධිපති අපේක්ෂකයා හැටියට මම එතුමාට කීප විටක් මේ මාධ්‍ය හරහා කියලා තිනවා ඔබතුමා ආරක්ෂක ලේකම් වෙලා හිටියත් ඉදිරියේදී ජනාධිපති වුණත් මේ රටේ ඉන්න අපරාධකාරයන්ගෙන් අඩුවක් නැහැ. ඔබතුමාගේ වටේ අපරාධකාරයෝ පිරලා ඉන්නෝ මේ වෙනකොට. ඔබතුමාලා දන්නවා ස්වයන් රැකියාවේ නිරත වෙන අර ගමෙන් නගරයට එන අහිංසක පලාමිටි විකුණන කාන්තාවට ඒ කාන්තාවගෙන් ලිංගිකල්ලස් ගත්තු මිනිහා අද මම ඔබතුමාට පෙන්වන්නම් ගෝඨාභය රාජපක්ෂ මහත්තයාගේ අත අල්ලන් ඉන්නු මේ බොරැල්ලේ මේ රැස්වීමේ. ස්වයන් රැකියාවේ නිරත වෙන වෙළෙන්දට කනට ගාලා සල්ලි ගත්තු මිනිහා ගෝඨාභය රාජපක්ෂ මහත්තයාගේ අත අල්ලන් ඉන්නු. මේක වෙන්න බෑ. ගෝඨාභය රාජපක්ෂ මහත්තයා ප්‍රසිද්ධයි අසාධාරණ විරුද්ධයි කියලා. නමුත් අද එහෙම නෙමෙයි. අද වටේම ඉන්නේ වංචනිකයෝ සහ අපරාධකාරයෝ. Breaking.lk